ලංකාවේ ජනප්‍රියම ටෙලිනාට්‍ය සහ වැඩසටහන් නැරඹීමට සිරස ටීවී YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. සර්කස් කාරියෝ ලාඕජි අවුරුද්දක් වේවා. ලිංගතුකම නොවෙනස් වෙන ලාඕජි අවුරුද්දක් වේවා. ගෙදර කවුද? සරණංගේ? සරණංගේ? මේ රසාක ගෙදර නෑ. ආ. ඇයි සරණංගේ කොහෙ ගිහිලාද? එයා සරණ නෙවෙයි රසා. සමා වෙන්න ඕන. මට අකුරු දෙක පොඩ්ඩක් දෙපැත්තට වෙන්න. දැන් කොහෙයි ඉන්නවද? මේ පාර පැත්තේ පොඩ කිහින් එන්නේ කියලා ගියා. මචං මාලි ළඟ ඉතින් නෑනේ. ඉන්නවනම් ත්‍රිවිල් එක තියෙන්න බෑ. ඔව් මේ මචනයි පොඩි හයර් එකට ගියා. හයර්? මේ චන්දකට උඩ තියෙන හයර් යන්නේ පිස්සුද? හයර් යන්නේ તો කොහමද ඒකල ජීවත් වෙන්නේ? ජීවත් වුණා වගේ නෙමෙයි නංගේ චන්දෙ පෙරදුනොත් එහෙම. අපි මේ වෙලාවේ ජීවිතේට වඩා හිතන්න ඕන චන්ද ගැන. ඒක කියනකෝ ඒගොල්ලෝ ආවම? මේ නංගේ කැමති නැද්ද දේශපාලනය කරන්න? අපිට මේ පැත්තේ සුළු ජාතික චන්ද ටික ගන්න නංගියව පාවිච්චි කරන්න පුළුවන්. සුළු ජාති කියන්නේ මොකද්ද? ඇයි අනේ සුළු ජාති? දැන් මේ රටේ මහ ජාතිය තමයි සිංහල. එතකොට සුළු ජාතිය තමයි දෙමළ, මුස්ලිම්, බර්ග, මැලි, චෙට්ටි. අයි ඔයගොල්ලෝ පිට සුළු කියන්නේ? ඇයි අනේ ඉතින්. ඔයාලා සුළුයිනේ. මොනවද අපේ සුළු? ඇයි අනේ සිංහල ජාතියට වඩා ඔයගොල්ලෝ රටේ ඉන්නේ ටිකයි. ටිකයි කියන්නේ සුළු කියන එකද නෙවෙයිනේ. ඒ වචන වලින්ම තියෙනවා පොඩි ඉන්සල්ට් එකක්. මම කියන්නේ ලැන්ග්වේජ් එක අපි යූස් කරන්න ඕනේ අනිත් මිනිස්සුන්ගේ හිත රිදවන්න නැති වෙන්න. හරි එනවා. නංගෙම කියන්නේ අපිට පාවිච්චි කරන්න වචනයක්. මං ඒක අපේ മന്ത്രിතුමාට කියන්නම්. මට සිංහල වචන කියන්න තේරෙන්නේ නැහැ. ඒත් මං කියන්නේ හැම වෙලම වැඩ කරනකොට, කතා කරනකොට අනිත් ජාතියේ මිනිස්සු හිත රිදවන්නේ නැති වෙන්නේ කතා කරන්න. ඒව හරි සුළු දේවල් වුණාට අපිට ඒක හරි තදට දැනෙනවා. වාංශ කරන්නේ නෑ බා. ඒක තමයි කියන්නේ මේ රෙද්ද අතෑරලා දාලා යමන්. උඹට ටොපියක් දීලා තින්නේ. යාර මිසෙම කරන්නේ නෑ බා. විහාරේ තරන් නෙවෙයි නේද නළුවත් සම්බන්ධ වෙන වැඩේට. ඔවිති වෙන්න පුළුවන්.
ඌ කරපු වැරද්ද මචං උට තේරිලා. විහාර මිස් මචං උට හොඳට පැහැදිලි කරලා දෙන්න. මචං ඕන මොඩේකට තේරෙනවනේ බං මර රගමාන සීනෙට කොච්චර ලව්ද කියලා. ඒකයි මචං ඌ උනත් මට මේ වගේ වැඩ සෙට් කරන්න නැත්තේ. මොකද්ද ඌ උඹට සෙට් කරේ? මේ වගේ පාළු බිල්ඩින්ග් එක පාළුම ගන්නද? මේ මචං මෙන්න ගන්නවා. හෙලෝ සර්. ඔව් සර් ඇවිල්ලා ඉන්නේ. ඇවිල්ලා නම් ගොඩක් වෙලා. මං සර්ට කෝල් කරා සර් ෆෝන් ආන්සර් කරේ නැහැ. මං ඉතින් ආය කරදර කරන්න ගියේ නැහැ ඉතින් සර් බිසි වෙති කියලා. ආයෙත් සර්. ආ. සර් මේ ලොකේෂන් එක කොහමද මං ඉතින් මොකක් හරි ෂූට් එකක් ඇති කියලා. හරි සර් ඉන්න සර්. හරි සර්. හරි සර්. මොකෝ ගියේ? එන ගමල්ලු මචං. මෙතන ෂූටින් එකක් නැල්ලු. ඒගොල්ලෝ එන්න මචං ලොකේෂන් එකක් බලන්න. මං ඇඩ් කරන්න යන ටෙලි නාට්‍ය. බෑග් කරන්න යන? ඔව් යාලේ එහෙම තමයි කිව්වේ. කීයට දෙන්නේ? විනාඩි 10 මෙතන ගෝ මචං. මොකද එලාට අපි ගියේ නැත්තේ නේ. දශකහයක විශ්වාසයෙන් ඔබ රසවත් කළ මූතා ඉන්ග්‍රීඩියන්ට්ස්. ඔබේ සමේ ග්ලෝ එක වෙනුවෙන් මෙන්න අපේ හොඳම සවන් කැටය නාලක්ස් සර්කස් කාරියෝ. නියම රසයයි, නියම ප්‍රෝටීන් කුණයයි, නව පෙනුමයි, ඔරිජිනල් නම් ඩෙල්මේඩ් සෝයා තමයි. සියට් කාර් රේඩියල්ස්, the road is yours. ලංගාව පොලිටිෂන්ස්ලා හැමදාම කලේ එක එක ජාතිවලින් මිනිස්සු අතරේ සැකයක් ඇති කරලා බයත් ඇති කරලා දේශපාලන වාසිය ගත්ත එක. ඒකට ඒගොල්ලෝ ආගමල කටිය දියුස් කරනවා. කාලෙකට කලාල් ප්‍රශ්නයක් ගන්නවා. ඊට පස්සේ අම්මලව වඳ කරනවා කියලා කියනවා. කාලෙකින් පස්සේ වඳ කොත්තු ප්‍රශ්නයක් එනවා. ඒ වගේ කොච්චර ඊසුස් මේගොල්ලෝ හදාගත්තද? ඒ ඔක්කොම කරේ පොලිටිෂන්ස්ලා. අන්තිමට මිනිස්සු ඒව අල්ලගෙන ගා ගන්නකොට පොලිටිෂන්ලා ඡන්දි දිනනවා. අපි වඳ කොත්තු වලට ගා ගන්නවා. මේමයි ඉතින්. ඡන්ද දිනන්නත් පොඩි පොඩි උපක්‍රම තියෙන්න ඕන. ඒව පොඩි උපක්‍රම නෙවෙයි. ඒව අපරාධ. ඒව විනාශ වෙන්නේ රටේ මිනිස්සුගේ ජීවිතේ. රටේ අනාගතේ. ඒම කරන්න පොලිටිෂන්ස්ලට ඉඩ දෙන්න බෑ. ඒම කරන්න ඒගොල්ලන්ට අයිතියකුත් නෑ. මොල්ලේ තාමත්. කොයි වෙලාවද? දැන් විනාඩි 10ක් 15ක් විතර. මම මේ නංගිත් එක්ක බොහොම සාධනීය දේශපාලන සාකච්ඡාවක හිටියේ. ඇයි? ඔය දේශපාලනේ ගන්න ලෑස්තෙන්? මම ඇහුවා. කොහෙද ඉතින්? ගෙදරින් කැමති නැහැලුනේ. මචං අයියා කොහොමද හම්බුනේ? ඇලපාරෙදි. රස. තීටියක් කරමු. මටයි මුල්ලේ විතරම. දී මුල්ලේ විතරවත්ද? කවුද මල්ලේ අර බඩ? ආ. ඒ මේ ලේන් එකේ ළමයි. ඒ මුල්ලේ තනත් කිට්ටු කරගන්න එපා. තනි කරම සිංහල බෞද්ධ චන්දරිකට කෙලවෙනවා. ඉතින් මට තේරෙන්නේ නෑ මචං මල්ලි. මේ පැත්තේ ඉන්න බහුතරය සිංහල බෞද්ධනේ. එතකොට මං කියන්නේ මචං මල්ලි හදා ගන්න ඕන සිංහල බෞද්ධ ලයින් එක. හාමුදුරු 3-4 දිනක් බස්සලා සිංහල ජාතියට සතුරු බලවේග තියෙනවා. බුදුදහම වනසන කුමන්ත්‍රණ තියෙනවා. සිංහලයා වඳ වෙන්නයි යන්නේ. වගේ ටෝක් තීලා බිල්ල මවල මචං මල්ලි මතු වෙන්න ඕන නෙළුම් වල වගේ. හරියටම රට දැය බේර ගන්න ආපු ඉෂ්ට දේවතා උන්වහන්සේ වගේ. කොටින්ම කියනවා නම් මචං මල්ලි වැඩේට බහින්න ඕන රට දැය බේර ගන්න තියෙන අවසාන අවස්ථාව මේක තමයි කියාගෙන. නෑ නෑ මම නම් එහෙම නෙමෙයි හිතාගෙන ඉන්නේ. බෑ බෑ බෑ. එහෙම තමයි වැඩේට බහින්න ඕන. කොටින්ම කියනවා නම් මචං මල්ලි බෞද්ධ කොඩියේ පාට ටික පිළිවෙලට කියා ගන්න බැරි. බෞද්ධයෝ කියාගත්තු සමහරු බෞද්ධ ආගම බේර ගන්න හරී කැමති. ඉතින් ඒකට උන්දු වෙනවා දේශපාලඥයෝ පිටිපස්සේ. උන්ට තේරෙන්නේ නැහැ මචං මල්ලි බෞද්ධ ආගමට කෙලවන්නේ මේකේ ඇතුළෙම ඉන්න සෙට් එකක් කියලා. අපිට ඉතින් ඒකට කරන්න දෙයක් නැහැ. අපි අල්ලන්න ඕන මචං මල්ලි අන්න ඒ වගේ නාඩි. හරි හරි මං ඒක අන්තරීතුමායි කතා කරගන්නම්කෝ. එතුමාට ඒක තේරෙන්නේ නැහැ මචං මල්ලි. කොටින්ම කියනවා නම් ලංකාවේ දේශපාලනය කියලා කියන්නේ හොරකමක් කියලාවත් එතුමාට තේරෙන්නේ නැහැ. ඉතින් කොහොමද ඡන්ද දෙන්නේ?
බොන්නකෝ. නැගිටි. අපේ බාන්නේ. මට එපා කියන්නේ. මට එපා කියන්නේ ඉතින් මට එපා. තේ බොන්න කලින් මම මේකට විසඳුමක් හොයාගන්න ඕන. විපුලේ. ඔයා මේ වෙස්මුණු කාර්ය වගේ කියන කියෝ කියෝ හිටවට කවුද දන්නේ වෙන මිනිස්සු ඇවිල්ලා මේකේ බඩු උස්සයි යනවාද කියලා. නෑ වාම හිතන්නකෝ. මේ තියෙන විදිහට දවල් තුනක් මිනිස්සුෙකුට ඇවිල්ලා පිටිපස්සෙන් බඩුවක් උස්සයි යන්න පුළුවන් නේ. ඔව්. ඔයාරි. ඔයාරි. හරි. දැන් එතකොට කවුද දවල්ට බඩු උස්සන්නේ? මෙතේක බීලා ඉන්නකෝ. පිරියක් නෑ අනේ. පිරියක් නෑ කියන්නේ? ඔයාගෙන්ගේ වෙන ලෙඩක් නෑනේ. ඒ ලඩක් නැති වුණාට හිත ලඩ වෙලානේ යන්නේ තියෙන්නේ. දැන් බලන්නකො කොච්චර බඩු නැති වුණාද කියලා. පිත්තල අස්සෝ දෙන්නෙක් නැති වුණා. රිදි ඉබ්බෙක් නැති වුණා. ආ පිත්තල බෝච්චියක් නැති වුණා. දැන් මේ පිත්තල කරන්න ඕන නැති වෙලා. මෙහෙම ගියොත් මුං ඇවිල්ලා මාවත් උස්සයි යයිනේ. වෙලක පොලි අඩුම මිලකට ඇති ලයිෆ් බොය්. තවත් රුපියල් 25 කතරයක් සමගින් දැන් රුපියල් 160යි. සෑම දිනකම ලක්ෂපතියේ. සෑම මාසයකම මිලියනපතියේ. කැලින් මිලියනපති. සර්කස් කාර්යෝ. අද වගේම හෙටත් ඔබේ පෝෂණය මග නොහරින්න ඇන්ලීන් දැන් රුපියල් 690 සිට. මම මේ ඔයාට කියන්නේ ඔය බොරුවට වෙස්මුණු කාර්යය පස්සේ පන්න ඉන්නේ නැතු පොලිසියට ගිහින් ඇන්ට්‍රි එකක් දාන්න ඕනේ. පොලිසිය ඇන්ට්‍රි දාලා වැඩක් නැහැ අනේ බොරු වැඩ. මම පොලිසිය ඇන්ට්‍රි කීයක් දැම්මද කියන්නකෝ. අන්තිමට ඇන්ට්‍රි ගොඩ ගහනවා වැඩේ එහෙමමයි. ඉතින් එහෙම වෙන්නේ පොලිසියට ඕන විදිහට වැඩේ කරන්න දෙන්නේ නැහැ නෝ යා. ඒක මැද්දට පැනලා ඔයා උපදෙස් දෙන්න යනවා. එතකොට මොකද පොලිසිය කරන්නේ? බෝන් එකක් අරගෙනින් කියලා මේ මිනිස්සු පැත්තකට වෙන්නේ. නෑ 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 නෑ. මම්ම මේක හොයනවා. මං අද ඉඳන් වැඩ පටන් ගන්නවා. මං වැඩ පටන් ගන්නෙ මෙත්සිරිය වස් කරලා. ඒ මොකටද මෙත්සිරිය වස් කරන්නේ? ගෙන් ඇති වැඩක් නෑනේ. ඌ වෙන්නේ බුදියන්ඩ. බුදියන්ඩ එන එකට මොකටද මම කියන්නේ? මම මෙතන පඩියවන්නේ. ඌ යන්න ඕන. ඌ යවලා තමයි මම වැඩ පටන් ගන්නෙ. එන්නද අවසරෝක? බත් ගෙඩියකුත් බඳගෙන කොමඩ කෝල්ලා කරන් දීපෝ ඔකට කුණු අරප දෙකක් කිය. යකෝ දැන් විනාඩි 10ක් කියලා පැයකට වැඩිනේ. මේ අපි යමං. මට පේන්නේ මේක වෙන ගේමක් බා. උඹ කිව්වට අහන්නේ නැහනේ බං. හරි. තව විනාඩි 10ක් බලන්න යමං. හරිනේ. තාම මොකටද බා විනාඩි 10ක් බලන්නේ? දැන් පැය ගන්න මෙතන බලන් හිටියානේ. උඹ එනවා නම් කියපන් අපි යන්න බූතේ යමං. තෝණ බම්බුවක් කරගන්න කියලා. අපි කවුද උඩ ඉන්නෝනේ බා. ඉන්නා? බලද්දි මුවා වුණා. වරංගු බල. නෑ නෑ මේ මේ මේ. බලන්න ඕනේ නෑ. අපි මෙතනින් යමු. මේ උඹට ෂුවර් ද හරියටම හිටියා කියලා? ඔව් හිටියා හිටියා. තව එකෙක් මං කිව්වකෝ මේ ගේමක් කියලා. ඉක්මනට මෙතනින් පැනගමු. සර්ලා ඇවිල්ලා දන්නේ නැත. මේ ඌරු ඉක්මනට පයකො. තොග මේ නලු නින්ද තමයි අපිට අන්තිමට කෙලවෙන්නේ. බුදේ මම බය යන්න. චම. දෙන්නේ
රැපිඩ් රිලීෆ් සමග දන්ත සංවේදීතාවේ පරදන්න සායනිකව සහතික කළ සහනය තත්පර 60කදී ක්‍රියාකාරී වෙයි. හිම මෙන් සැහැල්ලු ඔබ දුන් පොරොන්දු. තව මොනවද තියෙන අපිට කතා කරන්න? තව එක දෙයක් තියෙනවා. මොකද්ද? ඉපුලේ, මේ මනුස්සයාට හෙට අනිද්දාට ඉස්කෝලේට බාර දෙන්න බබෙක් ඉන්නවා. තව බබෙක් ලැබෙන්නත් ඉන්නවනේ. ඉතින් මං කරපු දෙයක් නෙවෙයිනේ. ඒවා ඌ කරපු දේවල්. ඌ කරපු දේවල් ඌ බලන්න ඕනේ.